ගයිස් දැන් ඉන්නේ රිනේ එකේ සීතලේ පට්ට සීතලක් තියෙන්නේ. අම්මෝ. උඹලන්ට පේන ඇති වාහන එහෙම යනවා. කකුල් වල ඇඟිලි ෆ්‍රීස් වෙලා තියෙන්නේ ඇත්තටම. අර පිටිපස්සේ චර්ච් එකක් තියෙනවා. ලස්සනයි. බලා ගන්න පුළුවන් බලන්න. ඇඟිලි නිකන් නෑ වගේ යාළුවනේ. හම්මෝ සීතල. මේ ඉන්නේ වගේ ඉන්දියන් යාළුවා. ඉන්දියන් යාළුවා මේ මාත් එක්ක ටවුන් එකට යන්න යන්නේ. හිටියපන්. No, it's a video recording. Hospital එකට යන්න ඉන්නේ. ඔටුත් ගලනවා ගයිස්. සීතලයි සීතලයි. අපිට ගන්න තියෙන බස් එක 25. මෙතනට බස් ඇවිල්ලා නවත්තනවා. ඒ තියෙන්නේ මේ බස් නවත්තන බෝඩර් එක. මේ තියෙන්නේ බස් නම්බර්ස්. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන දාලා තියෙනවා 25 16. ඔය බස් දෙකක් එක්ක තමයි අපි යන්න ඕන. පට්ට සීතලයි, ඇවිද ගන්නත් බෑ, කතා කරගන්නත් බෑ. Oh my god. වාහන යනවා පේනවා ඇති. දැන් තමයි හිතෙන්නේ වාහනයක් අරගෙන යන්න. මේ බස් වලට යන්න අපිට ෆ්‍රී යන්න පුළුවන්. මුදල් ගන්න නෑ.